Welcome to Ipal channel. Vero patent යටතේ අයින් වෙච්ච එකක් වෙන කෙනෙක්ගේ item එකක් කොපියක් replica එකක් fake එකක් ඔය ඔක්කොම එකට ගත්තත් patent කියන තැනට එනවා. ඉතින් මේ වගේ items කරන්න යන්න එපා. මේ වගේ දේවල් තියෙනවා නම් #awareness is the key කියලා search කරලා හොයාගන්න පුළුවන් මේ වගේ item. ඊට අමතරව ephelponline@gmail.com කියන email address එකට එවුවොත් පුළුවන් mention කරලා තියෙන description එකේ අපිට share කරගන්න. ඊට අමතරව anthonym.com website එකෙත් මේවා share කරගෙන තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේවා share කරගන්නවට. ඒ share කරන කට්ටියත් අපි කරන්නේ ඇත්තටම අපේ යුතුයකමක් වෙන්න පුළුවන්. ඒක share කරගන්න එක මගේ වගකීමක් කියලා හිතෙනවා මට වෙන දේවල්. ඉතින් බොහොම ස්තුතියි හැම කෙනෙක් ගැනම හිතනවා. We have removed your listing because you didn't follow a patent policy එක නැති නිසා අයින් කළා තියෙන පොඩ්ඩක් අපහැදිලි මම ඒනොට කියවන්න. Your listing was reported by Femmedink Go Girl for violating their patent rights. ඒක නිසා තමයි වෙලා තියෙන්නේ. ඉතින් ගැහණු කට්ටිය පාවිච්චි කරන දෙයක් reusable p-urinal device. ඒගොල්ලෝ ශරීරයේ ඇතුලේ තියෙන දේවල් බැහැර කරන්න, අපි කියන මුත්‍රා බැහැර කරන්න පාවිච්චි කරන එකක් හිටගෙන. ඉතින් ඒක ගොඩක් famous ගොඩක් තැන්වල. හැබැයි ඒක patent right එකක් තියෙන නිසා ඒක අයින් කරලා දානවා. ඉතින් මේක තමයි item එක ගොඩක් කට්ටිය ගොඩක් familiar දැකලා ඇති හිටගෙන p කරන්න යනකොට තමයි මේක use කරන්නේ. ඉතින් මේක කරන්න බෑ මොකද patent right එකක් යටතේ මේ කම්පැනිය Femmedink Google එකෙන් තමයි මේක violate කරලා නිසා අයින් කරලා තියෙන්නේ. ඉතින් කරන්න යන්න එපා. list එකට දාගන්න add to the list. Do not ever list it. Right, good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක Ipal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් විදිහට අපිට challenge. All the very best. Bring more to Sri Lanka. Happy selling.